හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේකේ රියල් account එකේ trade එකක් දැම්ම ඉන්න ගමන් මෙන්න මෙතන තමයි entry point එක ගත්තේ. මෙතන මේක win කරේ 1 2 3යි. ඉතින් ඔයාලට පේනවා මම ඩොලර් trade එකට enter උනේ ඩොලර් 30න්. ඩොලර් 30න් trade එකට enter වුණා. ඔයාලට පේනවා ඇති ඩොලර් 6.76ක් profit කරා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක රියල් account එකේ කරන්නේ. ආයිබෝවන් බයිනරි කැම්පස් වෙත ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන අවිලා තියෙන තවත් එක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ස්ට්‍රැටජි එකට යන්න කලින් ඔයාලට චූටි දෙයක් තියෙනවා මතක් කරන්න. ඒ තමයි අපි කලින් පොඩි කම්පිටිෂන් එකක් තිබ්බා අපේ ක්ලාසස් වලට ළමයි 5 දෙනෙක්ව ජොයින් කරගන්න ෆ්‍රී. ඉතින් ඒ කම්පිටිෂන් එක දැන් ඉවරයි. ඒ ළමයිගේ ක්ලාස් උත් දැන් මේ වෙද්දි ඉවරයි. එයාලගේ ෆීඩ්බැක් එක කොහොමද ක්ලාස් එක කියලා අපි ෆීඩ්බැක් වීඩියෝ එකේදී අරගෙන එනවා. මම හිතුවා මේක මෙතනින් නවත්තන්න නැතුව තවත් ඉස්සරහට කරගෙන යන්න. ඉතින් ඒකට අපි තවත් පොඩි කම්පිටිෂන් එකක් තියෙනවා. ඉතින් ඒක ඔයාලට මේක පොඩ්ඩක් ෂෙයා කරන්නවත් ඒ දේවල් නෙමෙයි තියෙන්නේ. මම මේ වීඩියෝ එක අතරතුරේදී ඔයාලගෙන් අහන ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නෙට හරි උත්තරේ ඔයාලා මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන නම්බර් එකට WhatsApp කරන්න. එහෙම WhatsApp කරන කට්ටියකින් මම එක ළමයෙක්ව සිලෙක්ට් කරගන්නවා මගේ මේ ක්ලාස් එකට. ඉතින් එයාටත් මේක නොමිලේ ඉගෙන ගන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මේක වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඔයාට ඒ ප්‍රශ්නට උත්තර දෙන්න පුළුවන් නම් අනිවාර්යෙන්ම උත්තර දෙන්න. සතයක්වත් ඔයාලට විඳන් වෙන්නේ නැහැ. උත්තර දීලා බලන්න ඔයාටත් මේකට ජොයින් වෙන්න පුළුවන් වේද කියලා. හරි. අපි ස්ට්‍රැටජි එක පැත්තට ගියොත් අද කරන්නේ ටච් නෝ ටච් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේකේ ඇත්තටම 99%ක වගේ ඇකියුරසි එකක් තියෙනවා. ගොඩක් ලොකු chance එකක් තියෙනවා වින් කරන්න. ඉතින් මේක දාද්දි ඔයාලා ට්‍රේඩ් ගොඩක් දාන්න එපා දවසට. ට්‍රේඩ් කීපයක් විතරක් දාන්න. මොකද මිනිත් ස්ට්‍රැටජි එකක් හින්දා ගොඩාක් අපි ට්‍රේඩ් දාන්නේ නැහැ. ඒ වගේමයි ඔයාගේ තියෙන මේන් ස්ට්‍රැටජි එක කම්බයින් කරලා දාන්න. ඔයාගේ ඩේලි ටාගට් එක මදි වුණොත් ඒක ඇචීව් කරගන්න වගේ ඒකේ මදි ගාන ඇචීව් කරගන්න වගේ මේ ස්ට්‍රැටජි එක පාවිච්චි කරන්න. මේකේ ගොඩක් හොඳ ඇකියුරසි එකක් තියෙනවා. හරි. අපි යමු ස්ට්‍රැටජි එකට. මුලින්ම ඔයා වෝල්ට්‍රි 100 ටාගට් එක සිලෙක්ට් කරගන්න ඕන. ඊළඟට මෙතඩ් එක ටච් නෝ ටච්. ඩියුරේෂන් එක ඔයා මෙන්න මෙතන ක්ලික් කරලා මිනිත් වලට හදා ගන්න. අපි මේක 2 මිනිත් තමයි දාන්නේ. ඉතින් බැරි ඔෆ්සෙට් එක මම මෙතන දානවා 1.7. ඊළඟට ස්ටේක් එක අපිට කැමති ගානකින් ගන්න පුළුවන්. මම මේක ඩොලර් 10කින් වගේ දානවා. ඔයාට පේනවා මම මෙතන බැරි එක දාද්දි ප්ලස්ද මයිනස්ද කියලා දැම්මේ නැහැ. කියන්නේ ධන ඍණ දැම්මේ නැහැ. අපි මේක සෙටින්ග්ස් ටික හදාගත්තට පස්සේ තමයි මෙතන අපි ධනද ඍණද කියලා දාගන්නේ. ඉතින් ඒ හින්දා මෙතන අපි දාගන්න 2 මිනිත් බැරි ඔෆ්සෙට් එක 1.7 ස්ටේක් එක ඩොලර් 10කින් දානවා. හරි. ඉතින් අපි සුපුරුදු පරිදි බලමු chart එක. අපි chart එක බලන්නේ දැන් ඔයාලා හැමෝම දන්නවා resources වලට ගිහිල්ලා trading view කියන platform එකට එනවා. select කරලා ඔයාලට මෙතන පෙන්වන්නේ Wall-Street 25 index එක. ඉතින් අපි 101s market එක තමයි මෙතනින් select කරගන්න ඕන. ඔයාලට මේ R25 කියන එක delete කරන්න. delete කරලා මෙතන 100 කියලා type කරලා synthetic indices වලට එන්න. ඔයාලට Wall-Street 101s index එක select කරන්න. මතක තියාගන්න මේ 1s කියන එක select වෙන්න ඕන. 100 index එක නෙවෙයි. ඉතින් ඔන්න 1s market එක select කරා. ඊට පස්සේ මෙතන අපි දන්නවා 24h කියලා පෙන්නන්නේ. ඒ කියන්නේ පැය 24ක කැනල් එකක් තමයි මෙතන පෙන්නන්නේ. අපි මේක 1 minute වලට දාගන්න ඕනේ. ඉතින් ඔයා මේක ක්ලික් කරලා 1 minute වලට දාගන්න. හරි. ඔන්න අපි අපේ මාකට් එක සිලෙක්ට් කරලා ඉවරයි සහ කැනල් ටික 1 minute වලට දාගෙන ඉවරයි. ඉතින් අපි බලමු දැන් මේකට ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට තියෙන මේ ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා මෙතන සර්ච් කරන එකේ MA කියලා ටයිප් කරන්න. එතකොට ඔයාලට පෙන්නනවා moving average කියලා. මෙන්න මේ moving average කියන එක දෙපාරක් ඔයා ක්ලික් කරන්න ඕන. 1යි 2යි. අන්න ඒ විදිහට. හරි. ඔන්න අපේ moving average එකත් මේකට ඇඩ් වෙලා තියෙන්නේ. අපි මේකේ settings ටික හදා ගන්න ඕන. ඉතින් ඒකට කරන්න තියෙනවාට මෙන්න මෙතන settings icon එක පළවෙනි එකේ settings icon එකට ඇවිල්ලා මෙන්න මෙතන length කියන එක ඔයා දෙන්න ඕනේ 6ට. input වලට ඇවිල්ලා length කියන එක 6ට දීලා style වලට එන්න. style වලට ඇවිල්ලා ඔයාට පුළුවන් මෙන්න මේකේ size එක පොඩ්ඩක් වැඩි කරගන්න. ඊට පස්සේ මම මේ නිල් පාට එක පොඩ්ඩක්
ලයිට් කරගන්නවා. ලයිට් කරගෙන මේක සයිස් එක තව පොඩ්ඩක් වැඩි කරගන්නවා. හරි. වැඩි කරගෙන ඕකේ කරනවා. හරි. ඔන්න අපේ fixed moving average එක මේකට ඇඩ් වෙලා ඉවරයි. ඊළඟට අපි මේ ඊට පහලින් තියෙන කිසි settings වලට අවිල්ලා ඔයාලට පුළුවන් මේ කලර් එක black දෙන්න. black දීලා මේක සයිස් එක පොඩ්ඩක් වැඩි කරගන්න. හරි. වැඩි කරගෙන ඕකේ කරන්න. මේක length එක අපි වෙනස් කරගන්නේ නැහැ. මේක length එක 9යි තියෙනවා. හරි. ඔන්න දැන් අපි අපේ settings ටික හදාගෙන ඉවරයි. මේක simple සහ හොඳට accurate එකක් තියෙන හොඳ strategy එකක්. මේක ඔයාලා try කරලා බලන්න. හරි. දැන් ඔයාලට මතක ඇති අපි මෙන්න මෙතන barrier offset එකේ barrier එක ධනද ඍණද කියලා දැම්මේ නැහැ. මම ඔයාලට කියලා දෙන්නම් මේකේ ධනද ඍණද කියලා කොහොමද හරියටම දාගන්නේ කියලා. ඔයාලට පේනවා ඇති දැන් මෙන්න මේ වගේ තැනකදී ඔයාලට කළු පාට ලයින් එක නිල් පාටයි කළු පාටයි ලයින් දෙකක් තියෙන්නේ. මෙන්න මේ කළු පාට ලයින් එක උඩින් තියෙනවා නම් මෙන්න මේ වගේ කළු පාට ලයින් එක උඩින් තියෙනවා නම් ඔයා barrier offset එක දාගන්නවා ධන. තේරෙනවද? මේ වගේ තැනකදී කළු පාට ලයින් එක තියෙන්නේ උඩින්. ඉතින් කළු පාට ලයින් එක උඩින් තියෙනවා නම් barrier offset එක දාගන්නවා ධන. ඉතින් මම දැන් මෙතන අපිට දාගන්න ඕන ධන. ඉතින් මම මෙතන ඇවිල්ලා barrier offset එක plus කියලා දාගන්න. ඒක දාගෙන අපි බලන් ඉන්න ඕන මෙන්න මේ moving average දෙක එකට cross වෙනකම්. තේරෙනවද? මෙන්න මේ moving average දෙක එකට cross වෙනකම් මම තව පොඩ්ඩක් මේක zoom කරන්න ඔයාලට හොඳට පේන්න ඕන නිසා. හරි. ඔයාලට පේනවා මෙන්න මේ වගේ තැන්. මෙන්න මේ වගේ තැනකදී තමයි අපි trade එකට enter වෙන්නේ. මේ වගේ crossing එකක් යද්දිම ඔයා touch එකක් purchase කරනවා. හරිද? මෙන්න මේ වගේ crossing එකක් යද්දිම touch එකක් purchase කරනවා. මෙන්න මෙතනත් ඒ වගේ. එතකොට මෙන්න මේ වගේ කළු පාට ලයින් එක උඩින් තියෙනවා නම් මම කිව්වා barrier offset එක දාගන්නවා ධන. එතකොට කළු පාට ලයින් එක නිල් පාට ලයින් එකට වඩා කළු පාට ලයින් එක පහලින් තියෙනවා නම් ඔයා barrier offset එක දාගන්නවා ඍණ. පැහැදිලිද? මෙතනින් ඔයා ධන දාගන්න barrier offset එක කළු පාට ලයින් එක පහලින් තියෙනවා නම් ඍණ දාගන්න. ඔය විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. ඉතින් මේකදී කලින් ඔයාට රීසෙල් කරන්න බෑ. රීසෙල් කරන්න බෑ මේකෙදී. ඒ නිසා කොන්ට්‍රැක්ට් එක සෙල් වෙනකම් ඉන්න. ඉතින් බලමු අපි මේකේ එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න පුළුවන් වේද කියලා. ඉතින් බලන්න අපි මේකේ ටච් එකක් පර්චේස් කරන්නේ. මෙන්න මෙතන එන්ට්‍රි පොයින්ට් එකක් යනවා. මෙන්න මෙතන බලන්න මම ආපහු පෙන්නන්නම්. මෙන්න මෙතනදී ඔයා ටච් එකක් දැම්මොත් barrier offset එක, ඒ කියන්නේ අපි මෙන්න මේ ටිකේදී barrier offset එක සෙට් කරගන්නේ. barrier offset එක ඍණ. මොකද මේ කළු පාට ලයින් එක පහලින් තියෙන්නේ. barrier offset එක ඍණ තිබිලා මෙන්න මෙතනදී ඔයා ටච් එකක් දැම්මොත් ඔයාට පේනවා මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. පහළට ඇවිල්ලා නම් අනිවාර්යයෙන්ම ඔයාට තේරෙනවා barrier offset එකේ ටච් වෙනවා. ඒ කියන්නේ අපි මේ ට්‍රේඩ් එක වින් කරලා. ඉතින් මෙන්න මෙතන බලන්න. අපි මෙන්න මේ හරියදී තමයි බලන්න පටන් ගන්නෙ. මෙන්න මේ ටිකේදී මේක තියෙන්නේ උඩින්. කළු පාට ලයින් එක තියෙන්නේ උඩින්. කළු පාට ලයින් එක උඩින් තියෙනවා නම් මොකද වෙන්නේ? ඔයා barrier offset එක දාගන්නවා ධන. දාගෙන මෙන්න මේ හරියදී ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා 2 minute touch එකක්. ඉතින් ඔයාට පේනවා මාකට් එක මෙන්න මෙතන ඉඳන් උඩට තමයි ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් ඔයා මෙතනින් ට්‍රේඩ් එක දැම්මොත් නේ මාකට් එක උඩට ගිහින් තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේක ටච් වෙනවා. ඉතින් මෙතනත් ඔයාට ට්‍රේඩ් එක වින් කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි මේක වැඩ කරන්නේ. හරිම සිම්පල්. ඕනම එක්කෙනෙකුට අලුත් එක්කෙනෙකුට පරණ එක්කෙනෙකුට මේක කරන්න පුළුවන්. හරිම ලේසි. අපි බලමු මේකේ එන්ට්‍රි පොයින්ට් එකක් එයිද කියලා. ඉතින් එන්ට්‍රි පොයින්ට් එකක් එනකන් මම අපේ ප්‍රශ්නේ අහන්නම්. හරිද? මම අපේ කම්පිටිෂන් එකේ ප්‍රශ්නේ අහන්නම්. ඉතින් ඒකට උත්තරේ දෙන්න හරියට උත්තරේ දුන්නොත් ඔයාට අපේ ක්ලාස් එකට ෆ්‍රී ජොයින් වෙන්න පුළුවන්. හරි. මේක තමයි ප්‍රශ්නය. හොඳට අහගන්න. ඔන්න ඉලෙක්ට්‍රික් ට්‍රේන් එකක්. අපි කියන්නේ විදුලි දුම්රියක් කියලා. ඉලෙක්ට්‍රික් ට්‍රේන් එකක් පැයට කිලෝමීටර් 100ක වේගෙන් උතුරු දිශාවට යනවා. පැයට කිලෝමීටර් 100ක වේගෙන් උතුරු දිශාවට යනවා. ඒ වගේම ඒක පැයට කිලෝමීටර් 100ක වේගෙන් උතුරු පැත්තට යද්දී හුළඟ
පැයට කිලෝමීටර් 10ක වේගයෙන් එනවා දකුණු පැත්තට. මම ආපහු කියන්නම්. ඉලෙක්ට්‍රික් ට්‍රේන් එකක් පැයට කිලෝමීටර් 100ක වේගයෙන් උතුරු පැත්තට යනවා. ඒක උතුරු පැත්තට යද්දී හුළඟ පැයට කිලෝමීටර් 10ක වේගයෙන් දකුණු පැත්තට යනවා. ඉතින් මම අහන ප්‍රශ්නේ තමයි මේ වෙලාවේ ට්‍රේන් එකේ දුමට වෙන්නේ මොකක්ද? මේකේ දුම යන්නේ කොයි දිශාවටද කියන දේ තමයි මම ඔයාලගෙන් අහන්නේ. ඉතින් මේකට හරි උත්තරේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපේ WhatsApp නම්බර් එක. ඒකට WhatsApp කරන්න. මම ඒකේ හරි උත්තරේ වෙන කට්ටියකින් සිලෙක්ට් කරලා ගන්නවා මගේ ක්ලාස් එකට. ඉතින් ඕක තමයි ප්‍රශ්නේ. අපි බලමු අපිට එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න තැනක් එයිද කියලා. මෙතනින් අපිට පේනවා එන්ට්‍රි පොයින්ට් එකක් එන්න යනවා වගේ. හැබැයි තාම නෑ. අපි බලන් ඉමු. ඉතින් මේක ඔයාලට පෙන්වන්නම ඕන. මොකද මේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්න විනාඩි දෙකක් යන්නේ නැහැ. ටක් ගාලා ක්ලෝස් වෙනවා. හරි අපි බලමු. තාම නැහැ. තාම ක්ලෝස් වෙන්නේ නැහැ. දැන් ක්ලෝස් වෙන්න ළඟයි වගේ. මම මේ වින්ඩෝ දෙක දාගන්නවා දෙපැත්තට. හරි. අපි මේ විදිහට තියාගමු. ඔයාලටත් පුළුවන් වුණා මේක මේ විදිහට තියාගන්න දෙපැත්තට අරගෙන. නෑ. තාම ක්‍රොස් වෙන්නේ නැහැ. හරි. මම මෙතනින් වීඩියෝ එක පොඩ්ඩක් පෝස් කරනවා. මේකේ ට්‍රේඩ් එකක් ගන්න පුළුවන් තැනක් ආවොත් මම ඔයාලට පෙන්වන්නම්. අනිවාර්යෙන් මට මේක පෙන්වන්න ඕනේ ට්‍රේඩ් එකට එන්ටර් වෙලා කොහොමද එන්ටර් වෙන්නේ කියලා. මම ඒක ඔයාලට පෙන්වන්නම්. මේ ක්‍රොසින් එකක් යනකම් ඉන්න වෙනවා අපිට බලාගෙන. තාම ක්‍රොසින් එක ගියේ නෑ. මේක උඩට හැදුනොත් ඊළඟ එකෙන් අපිට ගන්න පුළුවන් මේ ට්‍රේඩ්. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බලමු. හරි. ඔන්න අපි මේ ට්‍රේඩ් එක වින් කරා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක කරන්නේ. දැන් ඔයාලට පේනවා අපි විනාඩි 2කට තමයි ට්‍රේඩ් එක දැම්මේ. හැබැයි ඇත්තටම බැලුවොත් ටික් 1 2 3 4 5යි 6යි. ටික් 6න් අපි මේ ට්‍රේඩ් එක වින් කරලා තියෙන්නේ. ටික් 6කින් අපිට තියෙන විනාඩි 2ක් තියෙනවා මේක ටච් කරන්න. ඉතින් මේක ටච් කරාට පස්සේ මේක කොහෙට ගියත් අපිට වැඩක් නැහැ. මොකද අපි ට්‍රේඩ් එක වින් කරලා ඉවරයි. ඉතින් මේක try කරලා බලන්න. මේක හොඳයිද නැද්ද කියලා අපේ group එකට දාන්න ඔයාලා. practice කරලා කොහොමද ට්‍රේඩ් දාන්නේ. ඉතින් මේක හොඳයිද නරකයිද කියලා ඔයාලට පුළුවන් අපේ group එකට දාන්න. group එකට දාලා කට්ටියත් එක්ක share කරගන්න. ඔයාලට මේක කරද්දී ආපු experience මොනවද කියලා. ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවරයි. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. ඒ වගේමයි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. subscribe කරලා අපිට තියෙන bell icon එකත් click කරලා තියාගන්න. වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් විදියට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. මතක් කරලා අපේ Telegram group වලටත් join වෙන්න. ඒ වගේමයි මම අහපු ප්‍රශ්නෙට උත්තරෙත් WhatsApp කරන්න. එහෙම වුණොත් අපි select කරගන්නවා අපේ class එකට free join වෙන්න කට්ටිය. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ට්‍රේඩින් හැම දෙයකටම good luck. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේකේ රියල් account එකේ trade එකක් දැම්ම ඉන්න ගමන් මෙන්න මෙතන තමයි entry point එක ගත්තේ. මෙතන මේක win කරේ 1 2 3යි. ඉතින් ඔයාලට පේනවා මම ඩොලර් trade එකට enter උනේ ඩොලර් 30න්. ඩොලර් 30න් trade එකට enter වුණා. ඔයාලට පේනවා ඇති ඩොලර් 676ක්
ප්‍රොෆිට් කරා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක රියල් account එකේ කරන්නේ. ඉතින් හරි. එහෙනම් කට්ටියටම good luck වැඩේ හොඳට කරගන්න. මේක ගොඩක් යූස් කරන්න කොහොම කිව්වා වගේ ඉතින් හරියට වැඩේ කරලා ඔළුව පාවිච්චි කරලා වැඩේ කරොත් ඔයාලට මේක කිසිම ප්‍රශ්නයක් නැහැ. වින් කරන්න මේකෙන් ගේමක් ගහන්න හැමෝටම පුළුවන්. එහෙනම් good luck.